සුබ දවසක් යාළුවෝ හැමෝටම. එහෙනම් අද අපි පටන් ගනිමු හැරී පොටර්ගේ මායා ලෝකයේ ඉඳලා. හැරී පොටර් කියන්නේ ලොකු කුඩා හැමෝගෙම හිත දිනාගත්තේ හරි අපූර්ව කතා මාලාවක්.
ඉතින් මේ ස්ථානයේ කුඩා දරුවන්ට විනෝද වෙන්න ගොඩාක් දේවල් මේ වගේ අපිට දකින්න ලැබෙනවා. ඉතින් අපි ඊළඟට ආවේ පුංචි දරුවන් වෙනුවෙන් වෙන් කරලා තියෙන හරි අපූර්ව තැනකට. ඉතින් ගොඩාක් විනෝද වෙන්න පුළුවන් තැනක් තමයි මෙතන. අන්තිමට ඉතින් මේගොල්ලන් මෙතන එළියට එක්කගෙන යන එක තමයි හරිම අමාරු. ඉතින් ලංකාවෙන් වෙන් වෙලා කොහේ හෝ රටක ජීවත් වෙන අපි හැමෝටම මේ ජීවිතයේ තියෙන ඒකාකාරී බව, ඒ තියෙන වෙනස්කම්, දේශගුණයේ මේ හැමදේමත් එක්කම හිතට දැනෙන පුංචි පුංචි දේවල් එක්ක මේ වගේ තැනකට ඇවිල්ලා පොඩි හරි නිදහසක් ලබා ගන්න එක හරිම ලොකු සතුටක්. ඉතින් මේ ගමනේදී මමයි මගේ මහත්තයා වගේම උදාරිනාගේ චාමින් මල්ලි, මයිරා අයියා, චතුරිකා අක්කා, එතකොට උමේෂ් මල්ලි, සමන්තිකා නංගි වගේම අපේ පොන්චි පටව අපි හැමෝම ගොඩාක් විනෝද වුණා. ඉතින් ගොඩාක් තැන්වලදී අපේ පොඩි දෙන්න නිසා මට වීඩියෝ කරගන්න බැරි වුණ වෙලාවල් වලදී චාමින් මල්ලි, උදාරිනාගේ තමයි ගොඩාක් වීඩියෝ මට ලබා දුන්නේ. ඉතින් ඒ දෙනාටත් ගොඩාක් ස්තුතියි. ඒ වගේම මගේ මහත්තයාටත් ගොඩාක් ස්තුතියි. ඉතින් දන්නවද කාලය ගත වෙලා තියෙනවා. අපි සූදානම් වෙන්නේ මේ අපූර්ව තැනට සමු දෙන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ආයෙත් හම්බ වෙනවා. ඉතින් ඔයාලා තාමත් මාව subscribe කරලා නැත්නම් මාව subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම comment එකක් දාන්න, like කරන්න, share කරන්න අමතක කරන්න එපා. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.